Hi guys, welcome back to my YouTube channel. ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. හොඳ high tea එකක් තියෙනවා නම් price එකත් ටිකක් අඩු වුණා නම් හොඳයි නේද? ඉතින් එහෙම high tea එකක් හොයන ඔයාලට විස්තර ටිකක් අරන් තමයි අද ආවේ. රුපියල් 5000ට අඩු high tea buffet ගැන තමයි මේ වීඩියෝ එක. ඉතින් hotel එක, price එක, high tea buffet එක තියෙන දිනය, reservation number එක, high tea buffet එක තියෙන දවස් මේ හැම දෙයක්ම මේ වීඩියෝ එකකින් අරන් ඇවිත් තියෙන්නේ.